දැම්ම දෙයියෝ සිහි කරගන්න. අම්මට ඉන්නේ මම ඉස්සර. ඈ? මෙයාට පුදුම හදිස්සියක් තියෙන මේක ලොක් කරගන්න. කොහොමද දැනෙන ෆීලිං එක? දැම්ම කකුල් දෙක වෙවුලනවද? අනේ මටත් හිනා යනවා. හායි. ඒ ආතල්. ඒ හිතට වැඩි ආතල් දැන් නවත්තන්න බෑ. මාළ මම මිනිස්සුන්ට බේත් දෙන්න කොහොමද? අපාය ආවේ. හරකෙක් මරන්න එක්කන් යනවා වගේ ඇදගෙන යනවා කොහෙට යනවද දන්නේ. මං කියන ඕන එකක්. ඕන එකක් අරන් දෙන්න. මද රණ්ඩුවකින් පසු නැවතත් සුපුරුදු වැඩසටහනට. වතුර ගන්න කියලා කොත්තමි කන්න එක්කන් ආවා. කවුද? එළවෙන්න යන්නේ පොකට් එකට. ඇට බිජ්ජ කෙල්ල ටෝක් කරන. ඔය දෙන්නට මොනවද ඕනේ? බං අනේ අරන් දෙන්න අයියගේ පොකට් එකෙන්. අංගානේ අයියගේ පොකට් එකෙන්. කෑම කඩමයි පේන්නේ. මිස්ටර් මොහමඩ් ඩිමාස් ඔයත් කොහෙන් හරි මෙහෙට ආවා. ඌ අපිට පොල්ල තිබ්බා. පොළු තිබ්බා. නුවරඑළි ගිහිල්ලා එනවා කියලා ඊට පස්සේ මගෙන් එනවා කියලා ආවේ නේ. හෙට උදේ වෙද්දි හිමස් අය මැරලා තිබ්බහම ඌණු පෙට්ටිය වගේ යනවා. ඉතින් මම යන්නත් එපා ඒ අස්සේ. හොඳ වැඩ කරේ. හොඳ වැඩ කරේ. අපි පන්තියේ හොඳ ළමයි. බබා කොත්තු කොත්තු. ගෑණියෙක් කියලා අද දරුවෙක් හදාගන්න මම. අනේ මගේ පොඩි උන් ටික. පිවිතුරුකම ඇඟේ තියෙන. යන්. යා. දැන් යන්කෝ. නවත්තපන්.